ආදරණීය අම්මේ තාත්තේ, ඔබේ දුව හෝ පුතා ඉගෙන ගන්නවට වඩා සෙල්ලම් කරන්න, විනෝදයෙන් කාලය ගත කරන්න කැමතිද? පොතක් අතට ගත්තොත් එපා මට බෑ පාඩම් කරන්න කියනවද? ඒක සාමාන්‍යයි. නමුත් දරුවන්ගේ අධ්‍යාපන සිහින කඩා වැටෙන්න දෙන්න බෑ නේද? ඔබේ ඒ වගේ දූලා පුතාලා වෙනුවෙන්ම තමයි පදනම ප්‍රකාශන අපෙන් මොඩියුල් බයි මොඩියුල් ප්‍රශ්නෝත්තර කට්ටල පෙළ හඳුන්වා දුන්නේ. මේක හුදෙක් ප්‍රශ්න පත්‍ර කට්ටලයක් නෙවෙයි. මේක විනෝදයෙන් ඉගෙන ගන්න පුළුවන් නව මගක්. පළමුව දරුවාට අදාළ පාඩම ඉතා පහසුවෙන් පැහැදිලි කරන වීඩියෝව නරඹන්න පුරුවන්. ඒ අනුව දැනුම ලබාගෙන කට්ටලේ ඇති ප්‍රශ්න පත්‍රවලට උත්තර ලියන්න. ඊට පස්සේ හරි උත්තර පරීක්ෂා කරගෙන වැරදුණු තැන් නිවැරදි කරගන්න පුරුවන්. සෙල්ලම් කරනවා වගේම සතුටෙන් ඉගෙනගෙන ඉහළම ලකුණු කරා යන්න ඔබේ දරුවාට පුරුවන්. සියලුම විෂයන්ට අදාළව නිකුත් කර ඇති මේ මොඩියුල් බයි මොඩියුල් කට්ටල පෙළ දැන්ම ඔබේ දරුවාට ලබා දෙන්න. අධ්‍යාපන සාර්ථකත්වයේ පදනම ශක්තිමත් කරගන්න. පදනම ප්‍රකාශන සමග අදම එකතු වෙන්න. ඔබට ළඟම ඇති පොත් අලෙවි මහතාගෙන් මෙම කට්ටල ලබා ගන්න.